පසුගියදා ජපන් සමාගමක් විසින් සඳමත ගොඩ බෑමට ගිය යානයක් චන්ද්‍ර පෘෂ්ඨයට ඉතාම ආසන්නයේදී මධ්‍යස්ථානය සමග සම්බන්ධතාව බිඳ වැටීමට ලක් වුණා. ඒ අනුව ඒ පුපුරායනට ඇති බවට ඔවුන් විශ්වාස කරනවා. මේ මිෂන් එක සාර්ථක වුණා නම් ඒ සනිටුහන් වෙන්නේ ලෝ ප්‍රථම වතාවට පෞද්ගලික සමාගමක් විසින් චන්ද්‍රයා මතුපිටට යානයක් ගොඩ බැස්සූ අවස්ථාව විදිහටයි. කොමුණත් අයිස්පේස් කියලා හඳුන්වන ජපන් සමාගම විසින් නිකුත් කළ මේ යානය චන්ද්‍ර පෘෂ්ඨයාගේ සිට මීටර 10ක් වන තරම් සමීපයට පැමිණ තිබුණා. නමුත් ඉන්පසු මේ යානය සමග සම්බන්ධතාව බිඳ වැටීම නිසා තමයි මේ පුපුරායනට ඇති බවට ඔවුන් උපකල්පනය සිදු කළේ. ඔයා දන්නව ඇති මේ වෙනකොටත් චීනය, රුසියාව සහ ඇමරිකාව පමණයි තවමත් යානයක් සඳමත ගොඩබෑමට සමත් වෙලා තියෙන්නේ. ඒ කොහොමුණත් 2024 වර්ෂයේදී නැවතත් ඔවුන්ගේ දෙවන උත්සාහය විදිහට යානයක් සඳමතට ගොඩබෑම තමයි මේ සමාගමේ අරමුණ වෙලා තියෙන්නේ.